Hello everyone. හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා පළමුවට. ඉතින් ගොඩක් වටින ඉන්ෆර්මේෂන් එකක් ඔයගොල්ලන්ට දෙන්න යන්නේ. මගේ අතේ තියෙනවා level 3 book එක. මගෙන් ගොඩක් අය අහලා තිබ්බා level 3 training එක කරන්නේ කොහොමද? මේක වටින ට්‍රේනින් එකක්. සාමාන්‍යයෙන් කොස්ට් වෙනවා ලංකාවේ මුදලින් ලක්ෂ අටත් දහයත් අතර ඔයගොල්ලෝ ට්‍රේනින් එක කරන ලොකේෂන් එක අනුව. මොකද ට්‍රේනින් එක කරන්න ඔයගොල්ලෝ පිටරට ගියොත් ඉතින් ඇකොමඩේෂන් චාර්ජස්, ෆුඩ් ඔක්කොමත් එක්කම ඔයගොල්ලන්ට ලක්ෂ 10ක් වගේ ටිකට් එක ගත්තොත් ඉතින් ඊටත් වැඩිය යනවා. ඉතින් ගොඩක් වටින ට්‍රේනින් එකක්. මේක මම ඔයගොල්ලන්ට පොඩි එක්ස්ප්ලනේෂන් එකක් දෙන්නම්. Understanding vines. ඉතින් wine growing techniques, viticulture, geographical indications, ඒත් එක්කම specifically country by country, fortified wine, ඊට පස්සේ sweet wine, ඊට පස්සේ all the old world countries, new world countries, ඒත් එක්කම vineyard management, canopy management, කොහොමද වයින් ශාකයක් හටගෙන වයින් බොටල් එකකට එන තාක්කල් ඔයගොල්ලන්ව මේ බුක් එකෙන් ලීඩ් කරනවා. පුංචි උදව්වක් කරන්නම් හැමෝටම, හැමෝම නොමිලේ දෙන්නේ නැති උදව්වක්. මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එන්න පොඩ්ඩක් පරක්කු වෙයි, මොකද ලොකු කැපැසිටි එකක් තියෙන PDF file එකක් මගේ ළඟ තියෙන්නේ. මම මේ ඔරිජිනල් බුක් එක ඔයගොල්ලන්ට අධ්‍යාපනය වෙනුවෙන් ෂෙයා කරනවා. දැනුම ෂෙයා කිරීමත් ඉතාමත්ම වටිනා දෙයක්. ඒක අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගෙත් වෙන්න ඕන මේ වීඩියෝ එක ෂෙයා කරන්න තව කෙනෙක්ට ලබා ගන්න. මට මැසේජ් එකක් ආවට පස්සේ එන පිළිවෙලට මං බුක් එක ඔයගොල්ලන්ට ලැබෙන්න සලස්වනවා. Cheers guys.